1922 වර්ෂයේදී චාල්ස් ඔස්බෝන් කියන ඇමරිකානු ජාතිකයාගේ ඇඟට ඌරෙක් වැටෙනවා. මේ සිදුවීමෙන් පස්සේ චාල්ස් ඔස්බෝන්ට සුවනවන ඉක්කාවක් හටගන්නවා. ඇත්තටම අවුරුදු 68ක් ගිහිල්ලත් මේ ඉක්කාව හොඳ වෙන්නේ නැහැ. මේකේ අවසාන ප්‍රතිඵලය වෙන්නේ 1990 වර්ෂයේදී චාල්ස් ඔස්බෝන් වැඩිම කාලයක් ඉක්කාවෙන් පීඩා විඳි පුද්ගලයාට හිමි ගිනස් ලෝක වාර්තාවට හිමිකම් දීම. ඒ වගේම 2007 දී ෆ්ලොරිඩාවේ ජෙනිෆර් මී විනාඩියකට 50 වතාවක් සති 5කට ආසන්න කාලයක් ඉක්ක ගහලා ලෝකයේ වේගවත්ම ඉක්කාවට හිමි ගිනස් වාර්තාව පිහිටවනවා. මේ තරම්ම දරුණු මට්ටමින් නොවුනත් අපි හැමෝම අපේ ජීවිත කාලයේදී අනිවාර්යයෙන්ම මේ ඉක්කාව කියන සංසිද්ධියට මුහුණ දීලා තියෙනවා. මිනිසුන්ට ඉක්කාවක් ඇති වෙන්නේ කොහොමද? ඉක්කාවක් ඇති වෙන්නේ කුමක් සඳහාද? ඒ වගේම ඉක්කාව හොඳ කරගන්නේ කොහොමද? ඇත්තටම මේ ඉක්කාවක් සඳහා හේතුව කුමක්ද? වෛද්‍යවරු පෙන්වා දෙන විදිහට මේ ඉක්කාවක් සඳහා හේතු වෙන්නේ නැවත නැවතත් ඇතිවෙන ස්නායු ප්‍රතික්‍රියා. මේ සඳහා වේගයෙන් ආහාර අනුභව කිරීම, එහෙමත් නැතිනම් වේගෙන් මොකක් හරි බීමක් බොන එක හේතුවක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම සීතකල ආහාර වර්ග සහ සීතකල පාන වර්ග. තවත් සමහර අවස්ථාවන් වල ඉක්කාවන් ඊටමත් දැඩි ප්‍රතිචාරයක් නිසා වුණත් ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට කවුරු හරි අධිකව සිනාසුණු විටකදී, එහෙමත් නැත්නම් ගොඩක් අඬපු වෙලාවක, එහෙමත් නැත්නම් මොකක් හරි දෙයකට එකපාරම බය වුණාම වගේ මේ ඉක්කාවක් එන්න පුළුවන්. අපේ පෙනහළු වලට පහළින් මහා ප්‍රාචීරය කියලා පේශිමය ව්‍යුහයක් පවතිනවා. මේ ප්‍රාචීර පේශිවල ක්‍රියාකාරීත්වය නිසා තමයි අපේ පෙනහළු තුලට වාතය අරගෙන හුස්ම ගැනීම සිද්ධ කරන්නේ. ඒ වගේම අපේ ශ්වසන මාර්ගය සහ ආහාර මාර්ගය කියන දෙකම ආරම්භයේදී එකම මාර්ගයක තමයි ගමන් කරන්නේ. අපි ආහාර ගෙනින අවස්ථාවකදී ග්‍රසනිකාව කියන ප්‍රදේශය ආශ්‍රිතව තියෙන කුඩා පියනක් වගේ ව්‍යුහයක් මගේ ශ්වසන මාර්ගයේ වහලා දාලා ආහාර ශ්වසන මාර්ගයට ඇතුළු වීමට ඉඩ නොදී ඒවා ආහාර මාර්ගය ඔස්සේ ගමන් කරනවා. ඉක්කාවක් ආරම්භ වෙන්නේ ප්‍රාචීරයේ සිදුවන හදිසි හැකිලීමකින් හරි, එහෙමත් නැත්නම් එකපාරම ඇතිවන වේදනාවකින් හරි. මේ හදිසි හැකිලීම ඔයාව ඊටමත් වේගයෙන් වාතය ආශ්වාස කිරීම සඳහා පොළඹවනවා. නමුත් ඔයා වේගයෙන් ආශ්වාසය සිදු කරන අවස්ථාවේදී ස්නායු ප්‍රතික්‍රියා ක්‍රියාත්මක වෙලා අර කලින් කියපු පියනෙන් ඔයාගේ ශ්වාසනාල ద్వාරය වහලා දානවා. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී තමයි අපි ඉක්කාවකදී අඳුරගන්න අර ලාක්ෂණික ශබ්දය වෙන කියන ශබ්දය හටගන්නේ. මේ විදිහට ඇතිවෙන ඉක්කාව ස්නායු ප්‍රතික්‍රියා නතර වෙන කල්ම තප්පර කිහිපයක ඉඳලා විනාඩි කිහිපයක් දක්වා උඩ පවතින්න පුළුවන්. කලාතුරකින් දවස් කිහිපයක ඉඳලා අවුරුදු කිහිපයක් දක්වා වුණා. හොඳයි. අපි දන්නවා ඉක්කාවක් ඇති වෙන්නේ කොහොමද සහ ඒ යාන්ත්‍රණය මොන වගේද කියලා. හැබැයි අපි තවමත් හරියටම දන්නේ නැහැ ඇයි අපිට ඉක්කාවක් ඇති වෙන්නේ සහ ඒ කුමක් සඳහාද කියන එක. ඉක්කාව අපේ දේහය තුළ කිසිදු හඳුනාගත හැකි කාර්යයක් ඉෂ්ට සිද්ධ කරන්නේ නැහැ. මේ නිසා ඒක අපේ දේහය තුළ යම්කිසි හඳුනා නොගත් විශේෂිත කාර්යයක් ඉටු කරනවා වෙන්න පුළුවන්. එහෙමත් නැතිනම් පරිණාමික ඉතිහාසය තුළ යම් විශේෂිත කාර්යයක් ඉටු කරලා මේ වෙනකොට කිසිදු කාර්යයක් ඉටු නොකරන අවශේෂ ක්‍රියාවක් වෙන්නත් පුළුවන්. කණ්ඩික වරල් සහිත මත්ස්‍යයා ගොඩට පැමිණීමත් එක්ක ප්‍රථම සිව්පාවා බිහි වෙනවා. මෙයාලා ගොඩබිමට ආවට පස්සේ කරමල් වලින් ශ්වසනය කරන එක නවත්තලා පෙනහළු වලින් ශ්වසනය කරන්න පටන් ගන්නවා. මේක නිකන් හරියට මුලින්ම කරමල් වලින් ශ්වසනය කරන ඉස්කිඩියන් පස්සේ ගෙම්බ වෙලා පෙනහළු මගින් ශ්වසනය කරනවා වගේ. ඉතින් සමහර විද්‍යාඥයන් කියන විදිහට මේ මාළු ජලයේ ඉන්න කාලේ කරමල් වලින් ශ්වසනය කරනකොට පෙනහළු තුලට ජලය ඇතුළු වීම වළක්වා ගැනීම සඳහා භාවිතා කරපු යාන්ත්‍රණයක් තමයි මේ ඉක්කාව කියලා කියන්නේ. මේ විද්‍යාඥයින්ට අනුව මේ පරිණාමයේ මුල් කාලයේදී සිද්ධ වෙච්ච මේ දේ අදටත් අපි තුල අවශේෂයක් විදියට පවතිනවා. තවත් සමහර විද්‍යාඥයන්ට අනුව සත්ත්ව ඉක්කවන් පවතින්නේ ක්ෂීරපායින් තුල පමණයි. අපි අපේ අම්මලගේ ගර්භාෂයේ කලලයක් විදියට ඉන්නකොට ඒ වටේ තියෙන තරලය පෙනහළු වලට ඇතුළු වෙන එක වළක්වන යම් යාන්ත්‍රණයක් බව මේ විද්‍යාඥයන් ප්‍රකාශ කරනවා. එහෙමත් නැතිනම් ඉපදුනාට පස්සේ ශ්වසනය සිදු කරන ආකාරය මේ පේශී සඳහා ප්‍රැක්ටිස් කරන යම් යාන්ත්‍රණයක් කියලා. මොකද ඊටමත් නිරෝගී කලලවල පවා මේ පර්යේෂකයන්ට ඉක්කාව නිරීක්ෂණය වෙලා තියෙන නිසා. සාමාන්‍ය ඉක්කාවකදී ටික වෙලාවක් හුස්ම තද කරගෙන ඉන්න එක, එහෙමත් නැත්නම් සීතල වතුර වීදුරුවක් එක දිගට බීගෙන යන එක. එහෙමත් නැතිනම් එක්වරම බියවීමකින් ඒක මග හරවා ගන්න පුළුවන්. නමුත් මේ ඉක්කාව සඳහා අපිට නිශ්චිතවම ප්‍රතිකාරයක් කියන්න අමාරුයි. ඒකට හේතුව වෙන්නේ මේ සාමාන්‍ය ඉක්කාව ගොඩක් වෙලාවට ඉබේම හොඳ වෙන එක.
හැබැයි එක්කාව දින කිහිපයක් පවතිනවා නම් අනිවාර්යෙන්ම ඒකට වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු වීම ගොඩක්ම හොඳ දෙයක්. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඔයාගේ අදහස පහලින් කමෙන්ට් එකක් විදිහට එකතු කරන්න. ඒ වගේමයි මේ වගේ වීඩියෝස් බලන්න කැමති ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.